සුබදැසනක් අමාත්‍යතුමනි ශාලන් බෙනඩික්ට් නිවුස් ෆස්ට් වෙනුවෙන් අමාත්‍යතුමනි දැන් ඔබතුමා ඔය විදුලි බල ප්‍රශ්නය ගැන කතා කරා ඔබතුමා විදුලි බල ප්‍රශ්නයේදී ඔබතුමා දැන් මෙතන සඳහන් කරා රජය දීර්ඝ කාලීන මේ හදිසි විදුලි emergency power purchase agreements වලට විරුද්ධයි කියලා. නමුත් මේ රජයේ බලයට ආවට පස්සේ ඒ ඇසම්බලි පිටිය වැනි පෞද්ගලික විදුලි බලාගාරවල තිබ්බ ගිවිසුම් නැවත අලුත් කරා. මේ ඒ relevant ආයතන විසින් ප්‍රශ්න දෙකක් තියෙනවා මේ පිළිබඳව. පළවෙනි එක දැන් හදිසි විදුලි මිලදී ගැනීමකට යනවද නැද්ද? හදිසි විදුලි මිලදී ගැනීමකට ගියොත් දැන් අපේ මූලික ප්‍රශ්න වෙලා තියෙන්නේ අපිට විදුලි ජනනය කිරීමට අවශ්‍ය ඉන්ධන නැති එක. අවශ්‍ය ඉන්ධන හරියට නැති එක. දැන් පෞද්ගලික විදුලි බලාගාරත් මම දන්නා අන්දමට මේ ඉන්ධන වලින් තමයි මේ විදුලිය උපදවන්නේ. එතකොට මේ බලාගාරවලට ඉන්ධන තිබෙන්නත් ශ්‍රී ලංකා රජය විසින් නැත්නම් රජය යටතේ තියෙන බලාගාරවල ඉන්ධන නොතිබෙන්නත් හේතුව මොනවාද? අනික මෙතුමන්ලට මේ පෞද්ගලික බලාගාරවලට ඉන්ධන ලැබෙන්නේ කොහෙද? දැන් රජයට ඉන්ධන ගේන්න සල්ලි නැත්නම් නැත්නම් සල්ලි මදිකමක් තියෙනවා නම් ඒක කොහොමද වෙන්නේ? නෑ ඔයගේ පළවෙනි ප්‍රශ්නෙට පිළිතුර තමයි මේ විදුලි අර්බුදය උග්‍ර වීමට හේතුව පසුගිය වසර 6ක කාලය තුළ 2014 න් පස්සේ මේ රටේ ජනන සැලැස්මට අනුව එකම විදුලි බලාගාරයක් හෝ ඉදිවලා නැහැ. ඒ හරහා මතුවෙන අර්බුදය තමයි. නමුත් ගිය වසරදී මේ හදිසි මිලදී ගැනීම සිදු කරන්න සිදු වුණේ නැත්තේ හොඳ වර්ෂාපතනයක් ලැබිලා ජල විදුලි උත්පාදනය ඉතාම සැලකිලිමත් මට්ටමක තිබිච්ච නිසා. හදිසි අවශ්‍යතාවයන්ට ඇති වුණොත් මිලදී ගැනීමට සිදු වෙනවා ධාරිතාවය අනුව. ඒකට තමයි අනුමැතිය ලැබෙන්නේ. නමුත් අපි කිව්වා ඊයේ අනුමැතිය ලබා දීලා නැහැ. මේ සම්බන්ධයෙන් නැවතත් අවශ්‍ය පරිදි කොන්දේසි වෙනස් කරන්න කියලා ලබා දීලා තිබෙනවා. ඔබ සඳහන් කළ දෙවැනි කාරණය වැදගත් කාරණයක්, වැදගත් සහ අදාළ කාරණයක්. ඒකට තමයි කොහොමද පෞද්ගලික විදුලි බලාගාරවලට ඩීසල් ලැබෙන්නේ කියන එක. ඒ ඩීසල් ලැබෙන්න වෙන්නේ රටට ආනයනය කරන ඊසල් හරහා දැනට රජයේ මගින් ලබා දෙන ප්‍රමාණයන් කෙසේ හෝ කළමනාකරණය කරගෙන තිබෙනවා. අපි දැනගත යුතු කාරණේ ඩීසල් අර්බුදය මතුවෙන්නේ මේ රටේ ඇති වෙලා තිබෙන ඩොලර් අර්බුදය හරහා. ඒ වැනි ගැටලුවක් මේ රටේ තිබෙන බව අපි සෑම කෙනෙක්ම පුන ප්‍රකාශ කරලා තිබෙනවා. ඒ නිසා අපි ඒම ඩොලර් අර්බුදය මතුවෙච්ච කාරණේ මේ රටේ විතරක් නෙවෙයි රටවල් රාශියක එක මතු වුණා. ඉතින් සංචාරක ව්‍යාපාරින් පමණක් වසර දෙකකදී අපිට අහිමි වෙච්ච මුදල් ප්‍රමාණය ඩොලර් බිලියන 10කට අධිකයි. ඔබ දන්නවා රට සමස්තයක් හැටියට ගෙවිය යුතු ණය ප්‍රමාණය ඩොලර් බිලියන 40ක් ඉතිහාසයේ පුරාම එකතු ගත්තු ණය සියල්ල එකතු. ඉතින් අපිට ඩොලර් බිලියන 10ක් වසර දෙකක කාලයක් තුලදී නැති වුණාම එහි පාඩුව ශාල ප්‍රමාණයක්. අනිත් පැත්තෙන් ඔබ ඉතා පැහැදිලිව දන්නවා රටේ අපනයනය වන ප්‍රමාණය වගේ දෙගුණයක් මෙරට ආනයනය කරනවා. ඉතින් ආනයන ඩොලර් බිලියන 20ක් වෙලා අපනයන ඩොලර් බිලියන 10ක් 12ක් වෙනකොට සෑම විට මෙහි හිගයක් තියෙනවා. ඉතින් මේ හිගය පියවා ගැනීම වෙනුවෙන් අපි ඇත්තට මේ අර්බුදය එන්න කලින්ම ජනාධිපතිතුමන් තීන්දුව කරා ආනයන හැකිතාක් සීමා කොට මේ රටේ නිෂ්පාදන ආර්ථිකය වැඩි දියුණු කළ යුතුයි කියන කාරණය. ඉතින් රට හැටියට අප ගත යුතු කාරණේ ගත යුතු ස්ථාවරය එයයි. හැබැයි අවාසනාවකට ඉන්ධන වෙනුවෙන් අපිට දරන්න වෙන වියදම, ඖෂධ වෙනුවෙන් අත්‍යවශ්‍ය ආහාර ආනයනය වෙනුවෙන් අපිට දරන්න වෙන වියදම අපිට නොවැළැක්විය හැකියි. ඒ නිසා ඒක අපි අර්බුදය කළමනාකරණය කර ගැනීමට උපරිමයෙන් කැපවලා කටයුතු කරනවා.